අපි අද සතුටු වෙනවා ඒ අපි ක්‍රියාත්මක කරපු බොහෝ දේවල් නීති බවට පත් වෙන්න පටන් අරගෙන ප්‍රධාන වශයෙන් මේ මූණු ආවරණය පිළිබඳව කතා කරා ඒක තහනමක් හදිසි නීති යටතේ තමයි පණවල තිබුණේ අපිට දැනගන්න තිබෙන විදිහට ඊයේ කැබිනට් මණ්ඩලයේදී මේ පිළිබඳව යම් ආකාරයක වෙලාවෙ සකස් කරපු අධිකරණ අමාත්‍යාංශයේ වාතාවරණ අපේ යෝජනාත් අපේ සංශෝධනත් ආරක්ෂක අමාත්‍යාංශෙත් නිර්දේශ අරගෙන පුද්ගලයෙකු හඳුනා ගැනීමට පහසු වෙන ආකාරයෙන් මූණ නිරාවරණය වෙන්න ඕන ආකාරය පිළිබඳව කැබිනට් පත්‍රිකාවක් සකස් කළා ඊයේ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් වෙලා තියෙනවා වෛරී ප්‍රකාශ නතර කිරීම සඳහා හේට් ස්පීච් නතර කිරීම සඳහා අවශ්‍ය නීති රීති ක්‍රියාත්මක කරන අවශ්‍ය සියලු කටයුතු මේ වන විට ඒ අමාත්‍යාංශත් එක්ක කටයුතු අවසන් කරලා තියෙනවද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මුල් වුණාට අපිට මේකේ වාසිය ගන්න උවමනාවක් නැහැ මේකේ අපිට ඕන 225කම යෝජනාවක් විදියට මේක ඉස්සරහට ගෙනියන්න මේ සිද්ධියෙන් පස්සේ පාර්ලිමේන්තුව තුල කල්තැබීමේ විවාද පැවැත්වුවා මේ පිළිබඳව එක එකට චෝදනා කරගන්නවා මේ පිළිබඳව විවිධ දේශපාලන වාසි ලබා ගැනීමට කටයුතු සිද්ධ වෙමින් පවතිනවා මේ සියලුම දේවල් සිද්ධ නොවිය යුතුයි කියලා කියන්න සූදානම් වෙන්නෙත් නැහැ මේ සම්බන්ධව ප්‍රධානම වගකීම විදියට නැවත මෙවැනි තත්ත්වයක් අපේ රට තුළ ඇතිවීම සඳහා අපට හිමි වගකීම විදියට මේ රටේ නීති සම්පාදනය වී යුතුයි කියන ඒ ස්ථාවරය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ආරම්භයේ ඉඳන්ම හිටියේ. We'll be right back.